අපි දැවිල්ල ඉන්නේ අපේ ක්‍රිස්මස් ට්‍රිප් එකේ දවස් 3ක ට්‍රිප් එකක්. අපි යන්නේ ඉන්නේ ග්‍රේට් ඕෂන් රෝඩ් එක දිගේ. අපි ලෝන් වලට යන ගමන් ඉන්නේ. ලෝන් වලට යන්න කලින් තියෙන පොඩි ලස්සන ටවුන් එකක නැවතුවා. මෙතන බෝට් රයිඩ් එකක් යන්න හිතාගෙන නැවතුවේ. හැබැයි ඒක ඕපන් කරන්නේ 10ට. ඉතින් අපිට 10 වෙනකම් මෙතන ඉන්න බෑ. ඒක නිසා අපිට යන්න වෙනවා. හැබැයි මෙතන මාර ලස්සන තැනක්. මම හැමදාම යනකොට ආසාවෙන් ඉන්නවා මේක යන්න. මේ අද chance එකක් නැහැ. අපි මෙතනින් පස්සේ යන්නේ ග්‍රේට් ඔට්වේ නැෂනල් පාක් එකට. එතන තියෙනවා ලස්සන වෝටර්ෆෝල්ස් එකක්. ඒක බලන්න යනවා. ඊට පස්සේ තුන්වෙනි දවසේ අපි වෝනබුල් පැත්තට තමයි යන්න හිතන්නේ බීච් සයිඩ් එකටනේ. දැන් ඇවිල්ලින්නේ බියුචැම්ප් ෆෝල් එකට. ඒක ඇත්තටම හරි අමාරුයි හොයාගන්න. Google එකේ තිබුණේ නැහැ නේ. සර්ච් කරාම මේ සිඩ්නි පැත්ත එකක් පෙන්නන්නේ. මේක හරියටම නම එක සර්ච් කරාම පොඩ්ඩක් මෙතන කැම්ප් සයිට් එකක් තියෙනවා. ඒ කැම්ප් සයිට් එකත් එක්කම Google එකෙන් හොයාගන්න පුළුවන් වුණා ඊට පස්සේ. දන්නේ නැහැ කොහොමද කියලා නේද මේක. 2.5 කිලෝමීටර් රිටර්න් ට්‍රැක් එකක් තියෙන්නේ. පැයක් විතර යනවානේ. ඔව් පැයක් විතර යනවා. පොඩ්ඩක් ග්‍රැවල් රෝඩ් එකක් තියෙනවා මේ ළඟටම ආවට පස්සේ කිලෝමීටර් 2ක් 3ක් වගේ. ෆ්‍රී කැම්ප් සයිට් එකක් තියෙනවා. ටොයිලට්ස් තියෙනවා, බාබිකියු ප්ලේස් එකක් තියෙනවා. ගිහින් බලමු. මේ වෝටර්ෆෝල් එකේ පල්ලෙහාට යනත් පොඩි ට්‍රැක් එකක් තියෙනවා. එතන පල්ලෙහාට හරිම ලස්සනයි වෝටර්ෆෝල් එක. හැබැයි අපිට ෆොටෝස් ගන්න බැරි වුණා. මොකද කැමරා එක එළියට ගන්න බෑ. ඒ තරම්ම හොඳටම මිස්ටරි. ඒකට හරිම ලස්සනයි වීඩියෝ එක. දැන් ඇවිල්ලින්නේ හොප්ටන් ෆෝල් එකට. හොප්ටන් ෆෝල් එකට කාර් පාක් එකේ ඉඳලා කිලෝමීටරයක් වගේ එන්න තියෙන්නේ. හැබැයි ලොකු ස්ටීප් එකක් තියෙනවා එන්න. ආවට පස්සේ එතන view point එකේ ඉඳලා ටිකක් දුරින් තමයි දියැල පේන්නේ. view point එකෙන් පොඩ්ඩක් පහළට බෑලා ඉස්සරහට ආවොත් ඔයාලට ලස්සන view එකක් තියෙනවා. හැබැයි වැටක් තියෙන වැටෙන් පැනලා තමයි එන්න වෙන්නේ නේද? ඔව්. අපි ඩ්‍රෝන් වීඩියෝස් ටිකක් ගත්තා. අපි ඔයාලට පෙන්නන්න. සොසේජ් රෝල් එකයි හොට් චොක්ලට් එකයි. මේ තියෙන්නේ අපි අද නවතින ප්ලේස් එක බිම්බි පාක් කැම්ප් ග්‍රවුන්ඩ් එක. අපි අද සිලෙක්ට් කරගෙන තියෙන බුෂ් කැම්පින්. කේප් ඔට්වේ ලයිට්හවුස් එක ළඟ තමයි මේ ප්ලේස් එක තියෙන්නේ. කැම්ප් ටෙන්ට් එක ගහලා ඉවරලා අපි සන්සෙට් එක බලන්නත් යනවා. ඩිස්කවුන්ට් දාලා තිබිලි ගත්තේ. ඔව් නේ. ඒ කාලයක් බල බල හිටියා මේක ගන්න. දැන් ඊට පස්සේ අඩුවට දාලා තිබිච්ච වෙලාවක ටක් ගාලා ගත්තා ඇනකොන්ඩා එකේ. මාරම බටනවා නිදා ගන්නකොට. නැත්නම් අපි නෙක්ස්ට් දවස් බීමට මේ රෙඩ්ඩක් දාලා නිදාගත්තේ මේකට.
Good morning. Morning. අපි ඉන්නේ දෙවැනි දවසේ කැම්ප් ග්‍රවුන්ඩ් එකේ අපි. දැන් අපි උදේ 10 වෙද්දි මෙතනින් චෙක් අවුට් වෙන්න ඕන කැම්ප් ග්‍රවුන්ඩ් එකේ. අපි ඉන්නේ දැන් ග්‍රේට් ඕෂන් රෝඩ් එකේ තියෙන ලස්සන ලයිට් හවුස් එකක් ළඟම තියෙන කැම්ප් සයිට් එකක බිම්බි පාක් කියලා. අපි දැන් තව ටිකක් යනවා ඒ ලයිට් හවුස් එක බලන්න. අපි ඉතින් ඉස්සෙල්ලා මොර්නින් ටී එක හදනවා. ඊට පස්සේ අපේ බ්‍රෙක්ෆාස්ට් එකත් හදාගෙන තමයි අපි යන්නේ. අපි උදේට බොන්න කොෆි දෙකක් හදාගත්තා. ඊට පස්සේ යන ගමන් කන්න ඕට්ස් එකකුත් හදාගත්තා. දැන් අපි නූඩල්ස් හදනවා උදේට කන්න. එන්න තේ බොන්න. මම මේ අන්තිම පොඩ්ඩක් තියෙන එක නවන්න. උදව්වක් ඕනේද?
අපි දැන් ඇවිල්ලා ඉන්නේ Cape Otway Lighthouse එකට. මේක තමයි ඕස්ට්‍රේලියාවේ තියෙන oldest surviving lighthouse එක. Great Ocean Road එකේ යනවා නම් අනිවාර්යෙන්ම එන්න ඕන තැන තමයි මේ place එක. අද අපි ඇවිල්ලා ඉන්නේ දැන් දෙවෙනි දවසේ අපි නවතින කැම්ප් ග්‍රවුන්ඩ් එකට 12 අපස්ටර්ස් ළඟම තියෙන ප්‍රින්ස්ටවුන් රික්‍රියේෂන් සෙන්ටර් කියන කැම්පින් ග්‍රවුන්ඩ් එක. අපි උදේ ලයිට් හවුස් එක බලන්න ගියා. ඊට පස්සේ කැම්ප් ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා කැම්ප් ටෙන්ට් එක ගහලා ඉවර වෙලා ගියා පෝට් කැම්පල් බීච් එකට. ඒ බීච් එකේ නාන්න පුළුවන්. අපි ඉතින් ගොඩක් වෙලා නෑ. ගොඩක් වෙලා හිටියා. අද මොකද මේ ටෙම්පරේචර් එක 30 ප්ලස් ගියා. ඉතින් ටිකක් අමාරුයි එළියේ ඉන්න. ඒක නිසා අපි බීච් එකටම වෙලා හිටියා. ඊට පස්සේ එතනින්ම ලන්ච් හරගෙන ඇවිල්ලා දැන් කැම්ප් ග්‍රවුන්ඩ් එකට වෙලා ඉන්නවා. මේ කැම්ප් ග්‍රවුන්ඩ් එක අඩු කොස්ට් එකකින් නවතින්න පුළුවන් ඕන කෙනෙක්ට. දෙන්න අපි දෙන්නටම $20යි. හැබැයි මෙතන තියෙන්නේ ඔයාලට බිසි මේ වගේ සමර් දවස්වලට නම් බුකින් එකක් දාන්න ඕන. ඒත් බුකින් එකක් දැම්මා වුණත් ඕගලන්ට මෙතන තියෙන්නේ ෆස්ට් කම් ෆස්ට් සර්ව්ඩ් බේසිස් එකේ. කියන්නේ ඔයගොල්ලෝ ඇවිල්ලා මුලින්ම තැනක් අල්ලගත්තොත් තමයි ඔයගලන්ට හොඳ ස්පොට් එකක් හොයාගන්න පුළුවන්. එතන අපි කලින් නැවතිලා තියෙනවා. ඒ නිසා මෙතන කැන්ගරුස් ලයිනවා මාර විදියට. කැම්ප් ග්‍රවුන්ඩ් එකට ටිකක් මෙහයින් තමයි මේ ප්ලේස් එක තියෙන්නේ. මෙතන පොඩි මේ රිවර් එකක් තියෙනවා. ලස්සන පියර් එකක් තියෙනවා. ඒ වගේම මේ බ්‍රිජ් එකකුත් තියෙනවා. හරිම ලස්සනයි මේ ප්ලේස් එක. අපි ඉතින් දැන් රෑ 9 විතර වෙලා තාම ඉරේලිය තියෙනවා යන්න. අපි මේ පැත්තට ආව පොඩ්ඩක්. එහෙනම් අපි හෙට උදේට හමු වෙමු. good morning. අද අපේ good morning. good morning. අද අපේ කැම්පින් තුන්වෙනි දවසනේ. ඔව් තුන්වෙනි දවස. හැබැයි ඊයේ රෑ නම් මාර විදියට වැස්සා. අපි මේ තාම ඉන්නේ ප්‍රින්ස්ටවුන් මේ කැම්පින් සයිට් එකේ. එතන හොඳටම වැහැලා තියෙන්නේ. ඊයේ රෑ හොඳටම වින්දි. අපි බය වුණා අපේ ටෙන්ට් එක ගලවගෙන යනකොටම හුළඟයි. ඒ වුණාට හොඳ වෙලාවට මුකුත් දුන්නේ නැහැ. හොඳට මේ අපි ටෙන්ට් එක වෙනදටත් වඩා හයියට ගහලා තිබුණා ටෙක්ස් ටිකේම. ඉතින් දැන් මේ වැස්සත් එක්කම අපි කොහොම හරි ටෙන්ට් එක ගලව ගත්තා. දැන් අපි යනවා වෝනබුල් පැත්තට. අපි දැන් ඇවිල්ලා වෝනබුල් වල තියෙන හොප්කින්ස් කියන පෝල් එක බලන්න. ඒක උස්සින් අඩු වුණාට හැබැයි ගොඩක් පළල පෝල් එකක්. පාරෙන් එද්දි හිතා ගන්නවත් බෑ මේ පෝල් එකක් තියනවාද කියලාවත්. බීච් සයිඩ් එකේ ඉඳන් 30 minutes වගේ ඇතුළට එන්න රට ඇතුළට එන්න. ඉතින් ලස්සනයි. අපි දැන් ආයෙ යනවා බීච් සයිඩ් එකට වෝනබුල් ටවුන් එක පැත්තට. ගෙදර යන්න හදන්නේ. අපේ තුන්වෙනි දවස හතරවෙනි දවස අන්තිම දවස. මොකද ඊයේ අපි හිටියේ වොනබුල් වලින් ඊට පස්සේ අපි වොනබුල් වලින් පොඩ්ඩක් එහාට වෙන්න තියෙන පොඩි B&B එකක් කරා. මොකද අපිට කැම්පින් කරලා ගොඩක් මොකද තව ගෙදර යන්න අපේ 4 hours වගේ ඩ්‍රයිව් එකක් තියෙනවා. ඊයේ අපි වොනබුල් වල
නාන්න හිතාගෙන තමයි ආවේ බීච් වල. හැබැයි මේ වෙද එක ගොඩක්ම වෙනස් වුණා. සාමාන්‍යයෙන් ගොඩක්ම මේ රේනි වෙද එකක් තමයි තිබ්බේ. වින්ඩි. මේ අපිට නාන්න උනේ නැහැ. හැබැයි වොනබුල් වල තියෙනවා හරිම ලස්සන බීච් ටිකක් නාන්න පුළුවන්. ඔව් මාර ලස්සනයි. ඊට පස්සේ එතනින් පස්සේ කිලිම අපි මේ නවතින තැනට ආවා. ඊයේ හොඳට මහන්සි අපි හැම නිදාගෙන හදිනේ යනවා. දැන් අපිට යනකොට නම් බලන්න දෙයක් ලස්සන දෙයක් ගන්න ඕනේ. කොහොමත් 4 hours වගේ drive එකක් තියෙනවා කියන අනිවාර්යෙන් අපිට 5 hours වත් යනවා. නැද පොඩ්ඩක් නැවතිලා ගියත් නිසා අපි කෙලින්ම ගෙදර යන්න තමයි plan එක. මේක තමයි අපි ගොඩක් එක දිගට කැම්පින් කරපු පළවෙනිම trip එක. දවස් 3ක් එක දිගට. ඉතින් අපි හිතනවා ඔයගොල්ලෝ enjoy කරා කියලා ඒ trip එක වීඩියෝ එක දෙකම. දැන් Thank you for watching.